සිටින්නේ මහියංගනේ හෙට්ටිපොළ මාර්ගයේ නිපෝන් හන්දියේ නිපෝන් පාලම ගාව. ඉතින් නිපෝන් පාලම උතුරලා කියලා ආරංචි වුණ තැනින් තමයි මේ ආවේ. තමයි නිපෝන් පාලම ගාව වෙලා තියෙන දේවල්. සෑහෙන ජන සංඛ්‍යාවක් මෙතන ඉන්නවා. ඔබට පේනවා ඇති නිපෝන් පාලමේ ගොඩක් මෙහාටත් යට වෙලා තියෙනවා. මේ නිපෝන් පාලමේ දෙපැත්තේ මේ පේනවනේ. පාර දෙපැත්ත මේ වගේ මේ පේනවනේ. ඉවරයි. ඔහොම ඉන්න දඟි යන් ඒ අනිත් පැත්තට හැරෙන්න. මේ නිපෝන් පාලම යන්න බෑ. මේ තමයි අවට වටපිටාව. ඒ කියන්නේ පාලමට දෙපැත්තෙන් උතුරනවා මේ වෙලාවේ. පාලමට දෙපැත්තෙන් උතුරනවා මේ. පේන්නේ? පාලමට දෙපැත්තෙන් අංග සම්පූර්ණයෙන්ම මහවැලි ගඟ උතුරලා යනවා. මේ වටපිටාව බලන්නකො මුළු ඔක්කොම යට වෙලා තියෙන්නේ නේ. මේ තමයි අවදානම ගන්නවා. මේ අංග සම්පූර්ණ වැටලා තියෙන පාලම එහා තියෙන්නේ. නමුත් ගඟ දෙපැත්තින්ම උතුරලා යනවා. මේ බයිසිකල් එහෙම දාගෙන පටවගෙන ලොරිය යන්න යන්නේ. අඩේ එහෙට කපන්නේ ඇයි දන්නේ? අර පාර යන්න එපා. අයියා ලක්කනද මෙහා? ආ ඔව්. මං හයර් එකක් ආවා. කැත වතුරක් තියෙන නේ. ලක්කන ලක්ගල මල්ලේ රිවර්ස් වෙන පාර. ඔව් BOC එක ඒ පැත්තට යන වෙලාව. AI එකෙන් ගහලා තියෙන්නේ. හරි. මේ හරියටම හෙට්ටිපොළ නිපෝන් එක. මහියංගනේ යන පාර.